මම ඉතාමත් සතුටු වෙනවා මෙහිදී හදට හදක් අරමුදල ශක්තිමත් කිරීමේ විශේෂ ව්‍යාපෘතියක් සහ අවස්ථාවක් විදිහට ඔබ අප සිළු දෙනාට එක්වීමට ලැබීම පිළිබඳව දැනට අවුරුදු කීපයකට පෙර ආරම්භ කළ මේ සේවාව මේ වන විටත් රෝගීන් විශාල පිරිසකට විශාල සහන සුපසාධන කටයුතු රාශියක් ලබා දීලා තිබෙනවා. රුවන් ඒකනායක විශේෂඥ වෛද්‍යතුමා ලොවින් එකෙක් එක දෙයකට වෙයි සමද කියන කතාව අභියෝගයට ලක් කළ කෙනෙක් මම දන්න විදියට. වෛද්‍ය ශේෂ්ත්‍රයට විතරක් නෙවෙයි විවිධ අංශවල දක්ෂකම් පෙන්වන විද්වතෙක් එතුමා. එනිසා එතුමාගේ මඟ පෙන්වීම සහ අත්දැකීම් සහ නායකත්වය තුළ විශේෂඥ වෛද්‍ය රාජසිල්ල මහත්මත් අනිකුත් වෛද්‍ය හෙදී සෞඛ්‍ය කාර්ය මණ්ඩල පරිත්‍යාගශීලීන් අනුග්‍රාහකීන් දානපතීන් ඒ සෑම කෙනෙකුගේම ලබා දීලා තිබෙන නොබද සහයෝගය මේ කටයුත්ත සාර්ථක වීමට වඩාත් පිටුවහලක් වෙලා තිබෙනවා. අපේ රටේ අපේ සංස්කෘතිය ශ්‍රී ලාංකික සංස්කෘතිය ලෝකේ බොහෝ රටවල් වලට වඩා වෙනස්. ඒ වෙනස්කමේ තිබෙන වෙනස ගැන කතා කළොත් ඒ පරිත්‍යාගශීලී භාවය ලෝකේ බොහෝ ධනවත් බටහිර රටවල් වල මහා ධනවතුන් පරිත්‍යාගයට කැමති නැහැ. නමුත් විදේශිකයින් ශ්‍රී ලංකාවට පැමිණි බොහෝ අවස්ථාවල් වලදී සංචාරකයින් පරිත්‍යාගයේ පිළිබඳව පුදුම වෙන අවස්ථාවක් තමයි වෙසක් කාලයට පොසොන් කාලයට අපේ දන්සැල් දැක්කහම. ලෝකෙ කොහෙවත් එහෙම දන්සැල් නැහැ. එහෙම නිකන් කණ්ඩ දෙන්නේ දවස් දෙක තුන පෝලින් එක දිගට කණ්ඩ දෙනවා. විදේශිකයින් බලාගෙන ඉන්නවා පුදුම වෙලා. මම මේ ගැන කිව්වේ අපේ ලාංකික සංස්කෘතියේ තිබෙන ප්‍රබුද්ධභාවය පරිත්‍යාගශීලී භාවය. දැන් හදට හදක් වැඩසටහන තුළ හෘද රෝගීන් සඳහා මේ ශක්තිමත් අරමුදල මේ පදනම. ඒ වගේම තමයි අපි මාධ්‍ය තුළ දකිනවා ඇතැම් වෙලාවට සමාජමය වශයෙන් එන තොරතුරුත් එක්ක අපි දකිනවා විවිධ රෝගාබාධ වලට ලක්වෙච්ච ජනතාව රෝගීන් ඔවුන්ගේ සල්ලකර්ම සඳහා වෛද්‍ය ප්‍රතිකාර සඳහා මුදල් ලබා ගැනීම පිළිබඳව නොයෙකුත් ආකාරයේ ගැටලු වලට මුහුණ දෙන අවස්ථා අපි දැකලා තිබෙනවා. පුවත්පත්වල වාර්තා පළ වෙනවා. නමුත් මම දන්න විදිහට අපේ ශ්‍රී ලාංකික සමාජයේ ප්‍රාදේශීය වශයෙන්ුත් යම් තිබෙනවා නම් වැඩපිළිවෙල් මෙවැනි පරිත්‍යාගශීලීන් සිටිනවා ඒ ගැන අඩුවක් නැතුව. මට මතකයි මම සෞඛ්‍ය අමිති කාලේ අවුරුදු පහක් වැඩ කරන විට පෞද්ගලික දේපල වත්කම් මහා ගොඩනැගිලි ඉඩම් සෞඛ්‍ය අමාත්‍යාංශයට භාර දුන්නා පරිත්‍යාග කෙරුවා කීප දෙනෙක්ම. මම ඒ අවස්ථාවලදී එයත් එක්ක සාකච්ඡා කළා. ඒවා අපේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ වත්කම් දේපල විදිහට ලබා ගත්තා. අපි ඉල්ලලා නෙවෙයි අපි හොයාගෙන ඇවිල්ලා ඒ විදිහට දුන්නේ. ඒ නිසා බොහොම ගුණ යහපත් සමාජයක් තිබෙන්නේ සමාජයේ පිළිබඳ විවිධ විවේචන සහ කතිකාවත් මොනාකාරයෙන් තිබුණත් හොඳ සංස්කෘතියක් අපේ තිබෙනවා පරිත්‍යාගශීලී භාවය දානය පිළිබඳව. ඒක එක් පැත්තකින් මූලික වශයෙන් බෞද්ධ සංස්කෘතියත් අනිකුත් හින්දු ක්‍රිස්තියානි ඉස්ලාම් ඒ සංස්කෘතීන් තුලත් දානය පරිත්‍යාගය කියන එක බොහොම පැහැදිලිව පෙන්නුම් කරනවා. ඒ නිසා අද මේ අරමුදල සම්බන්ධයෙන් නායකත්වය ගැන ජගද්දාස් මහත්මයා ඇතුළු ඒ සෑම කෙනෙක්ම මේ පිළිබඳව දක්වන ඔබේ කැපවීම රටේ මහජනතාව වෙනුවෙන් ඔබ සියලු දෙනාට මම ස්තුතිවන්ත වෙනවා. මේ වැඩසටහන ශක්තිමත් කරන්න ගෙන ඇති නායකත්වයේදී මම හිතනවා රුවන් ඒකනායක මහත්මයා පැහැදිලි කළා වගේ ප්‍රාදේශීය වශයෙන් මෙය ව්‍යාප්ත කළොත් මේට පරිත්‍යාග කරන අයත් රටේ ඉන්නවා ප්‍රාදේශීය වශයෙන්. ජවද රෝලකම බොහෝ විට කොළඹ අවට නියෝජනය වෙන්නේ නොත් රෝගීන් මුළු රටේම එන තැනක්. ඒ නිසා ඒ ප්‍රාදේශීය තත්ත්වයන්ද සැලකිල්ලට අරගෙන මේ ව්‍යාප්ත කිරීමේ වැදගත්කම ඔබ විසින්ම පැහැදිලි කිරීම ගැන මම සතුටු වෙනවා. වගේම මේ සඳහා අපි රජයේ විදිහට දිහැකි සෑම සහයෝගයක්ම ලබා දෙනවා. රජයේ අරමුදල් වලදී ජනාධිපති අරමුද ඔබ දන්නවා විශාල මුදලක් දෛනිකවම
රෝගීන් සඳහා ලබා දෙනවා. ජනාධිපති අරමුදල අපි ලබා දීමේදී ඒ තෝරා ගන්නා ක්‍රමවේදයන් අනුව තෝරාගන්නේ. නමුත් දානපතින් ඉන්නා වගේම තමයි තවත් පැත්තක් අපේ රටේ තියෙනවා. හොඳට කෝටි ගණන් සල්ලි තියන අය ඉන්නවා. ඒත් සමහරට මෙහෙම දෙයක් කියපුවාම නෑ සල්ලි නෑ මගේ වැඩෙත් මේකෙන් කරලා දෙන්න කියලා කියන අය ඉන්නත් පුළුවන්. ඒ නිසා රෝගීන් තෝරා ගැනීමේදී මම හිතන්නේ ඔවුන්ගේ ආර්ථික පසුබිම පිළිබඳව විශේෂයෙන්ම අවශ්‍ය තොරතුරු වාර්තා අරගෙන ඒ කටයුතු වලට ඒ රෝගීන් තෝරා ගැනීම තමයි හොඳ වෙන්නේ. ඒ මොකද නිකම් මොනවා හරි දෙනවා නම් ඒ ඕන දෙයක් ලබා ගන්න පිරිසකුත් අපේ සමාජයේ ඉන්නවා ඕන තරම් සල්ලි තියෙන. ඒ නිසා මේ වැදගත් ව්‍යාපෘතිය සඳහා අපි රජයේ විදිහට සියලුම සහයෝගය අනුග්‍රහය ලබා දෙනවා. මම අද දවසේ කල්පනා කළා මෙතෙන්ට ආවට පස්සේ මමත් තව පොඩි කීයක් හරි උදව්වක් දෙන්න ඕනේ කියලා. ඒ නිසා සමුදංගහරුවාද වෙනකොට දෙන්නම් ජනාධිපති අරමුදලින් ලක්ෂ 25කුත් ඒ වගේම මගේ පොළොන්නරුවේ මගේ තියෙනවා බෞද්ධ සංගමේ අරමුදලක්. අපි සෞඛ්‍ය සේවෙත් හුඟක් දේවල් කරනවා. දැන් පිළිකා රෝගීන් සඳහාත් වෙනම නේවාසිකයක් හදනවා ඒ අරමුදලින්. මම පොළොන්නරුව බෞද්ධ සංගමෙනුත් ලක්ෂ 25ක් විදියට ලක්ෂ 50ක් ඔබේ අරමුදලට පරිත්‍යාග කිරීමට බලාපොරොත්තු වෙන බව ප්‍රකාශ කරමින් ඔබ සියලු දෙනාට ස්තුතිවන්ත වෙමින් නිරෝගී භාවයේ දීර්ඝායුෂ පතමින් වමනාව තිනවා.